ඉතින් ඔයගොල්ලෝ දන්න අපි අලුත් ගෙදරට ආවා. ඉතින් මේකේ අපිගේ ෆ්ලැට් එක ගන්නකොටම තිබ්බ වොෂින් මැෂින් එක තමයි අපි යූස් කරන්නේ දැන්. ඉතින් මට අද හරිම ගඳක් ආව, මෝල්ඩ් ගඳක්. ඒ නිසා මම මේ ඔක්කොම චෙක් කරා. ඇතුළ මේ ඩ්‍රිම් එකෙත් කුණු තිබ්බා. මම මේක ඔක්කොම දැන් ස්ප්‍රේ කරා ක්ලීන් කරන්න. ඊට එතනින් නෙමෙයි එන්නේ. මේ තමයි අපේ වොෂින් අප් මේ ලික්විඩ් ඔක්කොම දාන එක. ඒකෙත් එහෙම මොනවත් කුණු එහෙම නැහැ පේන විදියට. මේ ඒක ක්ලීන්. ඊට පස්සේ මම Google කරලා බැලුවා කොහොමද මෙහෙම බෑඩ් ඔඩර් එනවා නම් කොහොමද වොෂින් මැෂින් එක ක්ලීන් කරන්නේ, මොකද්ද ඒ ප්‍රොබ්ලම් එක. ඊට පස්සේ ඒකෙදි කිව්වා ෆිල්ටර් එක චෙක් කරන්න. ෆිල්ටර් එකත් මේ කුණු එකතු වුණාම මෝල්ඩ් ඇතුණාම ගඳ ගන්නවා කියලා. ඉතින් ඇත්තට මේක හරි. මේ බලන්න මේ මෙතන ඔක්කොම කනට හරිම අන්ප්ලසන්ට් ඇති. ඒවට කරන්න දෙන්නේ මේ මමත් ෆස්ට් ටයිම් එක තනියෙන් කරේ. Google එකකින් බලලා මේක හොයාගෙන ෆිල්ටර් එක. ඉතින් මෙතන මේක අරිනකොටම ඇත්තටම ලීක් වෙනවා. වතුර එනවා, එක්සස් වෝටර් එකතු වෙලා තිබ්බ වෝටර්. ඒ නිසා මොකක් හරි යටින් තියන්න ඕනේ. මෙන්න මේක තමයි ෆිල්ටර් එක. මේක තමයි ගලවලා ගන්න ඕනේ. ඉතින් මේ බාන්න මේකේ හැටි බලන්න. මේ යක් මට දැක්කම අපිරිය හිතුණා. ඉතින් බාන්න මේ ඕගලන්ටත් මේ වගේ ෆේස් කරන්න වෙයි. මේ වගේ වොෂින් මැෂින්ස් එහෙම එක ගන්නවා නම් ෆ්ලැට්ස් ස්පෙෂලි මේ වගේ රටවල් වල ඉතින් හොඳට ක්ලීන් කරනවා. මේ පේනවනේ ඇතුළ මෝල්ඩ් වැදිලා. ඉතින් කලින් හිටපු මිනිස්සු හරිම අපිරිසිදු මිනිස්සු ටිකක් ඉඳලා තියෙන්නේ. මොන જાති හිටියත් හරිම අපිරිසිදුයි. ඉතින් මට නම් ඒ වින්ද බෑ. මම එකයි මේක හොයාගත්තේ. ඉතින් ඔන්න ඕගලන්ට මේ ප්‍රොබ්ලම් ෆේස් කරනවා නම් ඕගොල්ලෝ දන්නේ නැතුව ඇති. දන්නේ නැති අයට කිව්වේ මේ ෆිල්ටර් එක වාන්න ස්පෙෂලි ඒක බලලා ඒක හොඳට ක්ලීන් කරන්න. මේ වාන මේ මෝල්ඩ් මේක මම හොඳට ක්ලීන් කරන්න ඕනේ. එතකොට තමයි ගඳ ගහන එක නැති වෙන අනිත් මැෂින් එකේ හැමතැනම හොඳටම ක්ලීන්. මේක ක්ලීන් නෑ. ඉතින් ගොඩක් මිනිස්සු මේක ක්ලීන් කරන්නේ නෑ මං හිතන්නේ. ඉතින් ඔන්න ඕගලන්ට මෝල්ඩ් ගඳ ගහනවා නම් ෆිල්ටර් එක බලලා ක්ලීන් කරන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට මම මැෂින් එක ගඳ ගහන්න නැති වෙන්න මේන්ටේන් කරන්න පුළුවන් ටිප්ස් ටිකකුත් මේ ගාම කියන්නම්. මම දැන් හොයාගත්ත ටිප්ස් ටිකක්. මේ දාන වොෂින් අප් ලික්විඩ් එතකොට කම්ෆර්ට් වගේවා දාන මේ ට්‍රේ එක තියෙනවනේ, මේකත් අපි ක්ලීන් කරන්න ඕනේ at least once a month. නැත්නම් අපි වොෂින් එකක් කරලා තිබුණාමත් ක්ලීන් කරන්න පුළුවන්. ඊට පස්සේ මේක ටිකක් මෙහෙම ඇරලා තියන්න ඕනේ. ඒකට හොඳට වෙන්ටිලේට් වෙනවා. එතකොට හුලං එහෙම ඇතුළට කියලා හොඳට වෙන්ටිලේට් වෙලා ඒක ගඳ ගහන්නේ නැහැ. ඉතින් ඒ වගේම තමයි වොෂින් මැෂින් එකේ දොරත් කරාට පස්සේ ඩෑම්ප් ක්ලෝත් එකක් අරගෙන මෙන්න මේ රිම් එක තමයි ස්පෙෂලි මේන්ටේන් කරන්න ඕනේ. මේක තමයි ටග් ගාලා මෝල්ඩ් බැඳෙන්නේ. ඉතින් මේක මේ ඇතුළ මේව කරලා හොඳට ඩෑම්ප් ක්ලෝත් එකකින් හොඳට පිහදන්න ඕනේ. පිහදලා දොර මේ වගේ ටිකක් ඇරලා තියන්න. එතකොට හොඳට වෙන්ටිලේට් වෙලා ඒ ගඳ යනවා. ඒ වගේම තමයි ස්පෙෂලි මම කලින් පෙන්නපු ෆිල්ටර් එකත් හොඳට ගලවලා අරගෙන වොෂ් කරන්න ඕනේ. ඉතින් ෆිල්ටර් එක මේක හොඳට වෝම් වෝටර් වලින් හොඳට හොදන්න ඕනේ. ඒකේ වහන ඒ දොර තියෙන කේස් එක එකත් හොඳට හොදන්න ඕනේ. ඒ කියන්නේ හොදලා නැහැ මිනිස්සු. ඉතින් දැන් මේක හොඳට මම වෝම් වෝටර් වලින් හොදන්න යන්නේ. මම දැන් වෝම් වෝටර් වලින් ෆිල්ටර් එකේ වහන කෑල්ල එහෙම ඔක්කොම හොදන්න යන්නේ. ඉතින් වෝම් වෝටර් කිව්වම කියන්නේ හොට් වෝටර් නෙමෙයි. වෝම් වෝටර් කියන්නේ සීතල වතුරයි හොට් වෝටර් අතර මැද තියෙන වතුර. ගොඩාක් කුණු වතුරෙන් මේක හොදන්න ගියොත් එහෙම මේක ඩැමේජ් වෙන්නත් පුළුවන් මේ වගේ දේවල්. ඒ නිසා හැමතිස්සෙම වෝම් වෝටර් වලින් විතරක් මේක හොඳට ඩිටර්ජන්ට් දාලා හොද ගන්න. මම දැන් කරන්නේ ඒක. මම දැන් හොඳට ක්ලීන් වුණා වොෂ් කරාට පස්සේ. මේ මාක්ස් නෑ යන්නේ, බ්ලැක් මාක්ස් යන්නේ නැහැ. ඒක මම දන්නේ මාක් එක මම දන්නේ කියන්නේ නැහැ. ඉතින් හොඳට ක්ලීන් වුණා. දැක්කනේ කලින් තිබ්බ විදිය මේ ෆිල්ටර් එක. ඉතින් මේ වගේ හොඳට ක්ලීන් කරන්න. එතකොට ගඳ යනවා. දැන් ටික ගන් ඇත්තටම මැෂින් එකේ ගඳ නැති වුණා. ඉතින් හැමතිස්සෙම මේ වගේ දේවල් ඔයගොල්ලෝ දන්නේ නැති වුණත් මම වගේ මමත් දන්නේ නැහැ. එනට මම Google කරලා හොයලා තමයි මේක මේ ක්ලීන් කරගත්තේ. ඉතින් ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගත්තා. මම දන්නවා මම වගේ ගොඩක් දන්නේ නැති ඇති මේ වගේ ගඳ ගන්නවා නම් කොහෙන්ද ගඳ එන්නේ කියලා හොයාගන්න බැරුව. ඒගේම තව ටිප් එකක් තමයි මේ මැෂින් එක හොඳ ක්ලීන් එකට තියාගන්න මේන්ටේන් කරන්න ඕන නම් ඔයගොල්ලෝ once a month හරි මාස දෙකකට සැරයක් හරි ඔයගොල්ලෝ washing cycles දාන ගාන අනුව ඔයගොල්ලන්ට පුළුවන් මේ රිම් එකට ස්ප්‍රින්කල් කරන බේකින් සෝඩා මේක ඇතුළට ඒ වගේම මේක ඇතුළේ මැෂින් එක ඇතුළට දාලා මේකේ ඇඳුම් දාන්න නැතුව නිකන් සර්විස් රන් එකක් කරන්න සයිකල් එකක්.
ඉතින් ඒ කරනකොට මේගොල්ලෝ දාන්න කියලා තියෙන්නේ 90 වලට. එතකොට එන්නේ හොඳට hot water එන්නේ. එතකොට හොඳට machine එක clean වෙනවා. නැත්තම් ඔයගලන්ට ගොඩාක් electricity යනවා නම් 60 උනත් දාන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට ඒ දෙකෙන් කැමති එකක් දාලා මේක හොඳට clean කරගන්න පුළුවන්. එතකොට mold වැඳෙන්නේ එහෙම නැහැ. ඊට පස්සේ ගඳ ගහන්නෙම නැහැ. හැබැයි ඊට පස්සේ ඒවා ඉවරුනහම ඒ වගේම ඕනම washing cycle එකක් ඉවරුනහම මේ වගේ දොර ඇරලා තියන්න ඕනේ. ඇරලා හොඳට මේ rim එක ඊට පස්සේ පිහ දාන්න dry කරන්න. dry කරාට පස්සේ මෙහෙම ඇරලා තිබ්බාම ඊට පස්සේ machine එක හොඳට ගොඩක් කල් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම smell එකක් එන්නේ නැහැ. ඒ වගේම තමයි මම ඔයගලන්ට කලින් පෙන්නුවානේ මේ ෆිල්ටර් එක ජරා වෙලා තියෙනවා. දැන් මම ක්ලීන් කරලා තියෙන්නේ. ඉතින් හැම සයිකල් එකකට පස්සෙම මේකේ excess water මම කලින් කිව්වා වගේ එකතු වෙනවා. ඉතින් ඒ නිසා මාස ගණන් ඉන්න එපා. පුළුවන් තරම් සයිකල් එකක් ඉවරුනහම මේක ඇරලා ඒක excess water අරගෙන විසි කරන්න. ඒක පරණ වෙනකොට තමයි තවත් දෙයක් ඒක ගඳ ගහන්නේ mold එහෙම බැඳෙන්නේ. ඉතින් ඒ නිසා හැම තිස්සෙම එක සයිකල් එකක් ඉවරුනාට පස්සේ පුළුවන් තරම් මේක ගලවලා අරගෙන excess water අයින් කරලා මේක dry වෙන්න දෙන්න ventilate වෙන්න හොඳට ඇතුළේ. එතකොට ගඳ ගහන්නේ නැහැ.